හැමදිනම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලොම එකතු වෙලා ඉන්නේ SL Tech Buddy YouTube channel එක සමග. ඉතින් මුලින්ම ඔයගලන්ට පේනවා A4 Tech කියලා සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ ස්ටීරියෝ හෙඩ්සෙට් කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. HS-28i කියලා ඒකේ මොඩල් එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පිටිපස්සේ මේකේ ස්විචස් තියෙන හැටි, එතකොට මොකද්ද ජැක් එක අදාළ ඩීටේල්ස් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පහලින් ඉංග්‍රීසියෙන් සඳහන් කරලා තියෙනවා සබ්වූෆර්. දැන් ඔයගලන්ට මම පෙන්නන්නම්. මේකේ තියෙනවා anti winding type fast line, ඒ වගේම සඳහන් කරලා තියෙනවා තවත් විස්තර කීපයක්. ඒ වගේම ස්පෙસિෆිකේෂන් සඳහන් කරලා තියෙනවා ඔයගලන්ට දැක ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන එක ෆීචර් තමයි anti winding type flat line එක තියෙනවා. ඒ වගේම ඔයගලන්ට ප්ලේ කරන්න පෝස් කරන්න බටන් එක හරි එකම ඒ ස්විච් එකම ඔයගලන්ට පුළුවන් pick up hang up කරන්න ෆෝන් එකට ගහලා ඉවරලා. ඒ වගේම 4 pin stereo plug එකක් ඔයගලන්ට ලබා දීලා තියෙනවා. ඒ වගේම superior sound quality හොඳ sound quality එකක් තියෙනවා. වගේම built in microphone එකක් මේකේ තියෙනවා. මේකේ ear cushion ගොඩක් comfortable කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම adjustable headband for optimum fit and long කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පල්ලෙහෙන් ඕගලන්ට බලා ගන්න පුළුවන් ස්පෙસિෆිකේෂන් ටික. ඉතින් ස්පීකර්ස් ඇවිල්ලා ohm 40 ohm කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම frequency range එක 20 Hz to 20 kHz කියලා සඳහන් තියෙනවා. sensitivity එක 105 decibels දීලා තියෙනවා. ඒ කියන්නේ ඒ වගේම impedance එක 32 ohms දීලා තියෙනවා. ඒ වගේම cable length එක ඔයගලන්ට මීටර් 1.5ක කේබල් ලෙන්ත් එකක්, හොඳ දිග කේබල් එකක් ඔයගලන්ට මේකත් එක්ක හම්බ වෙනවා. ඒ වගේම මයික් එක, හෙඩ්සෙට් ප්ලග් එක 3mm ජැක් එකක් සඳහන් කරලා තියෙනවා. මේකේ හෙඩ්සෙට් එක විතරයි ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක අන්බොක්ස් කරමු. ඉතින් ඔයගලන්ට මේක ලේසියෙන් අන්බොක්ස් කරන්න පුළුවන්. මේක මේ එතන කාඩ්බෝඩ් එකක් තියෙන. ඒක ඇදලා ගත්තයින් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් හෙඩ්සෙට් එක. ඉතින් මේකේ සෙලෝ ටේප් එකක් දාලා අලවලා තියෙන්නේ. ඉතින් මම ඒක ගලවලා ගන්නම්. ඉතින් මේ වගේ කවර් එක දාලා තියෙන්නේ. ඉතින් ඕගලන්ට දැන් බලා ගන්න පුළුවන් මේක black color. ඉතින් full black color එකක් තියෙන්නේ. ඒ වගේම මේකේ මේ අතට පුළුවන් ඕගලන්ට හෙඩ්සෙට් එක නමන්න ඒ ඇඩ්ජස්ට්මන්ට් එක තියෙනවා. ඒ වගේම පිටිපස්සේ ස්විච් එකක් තියෙනවා සවුන්ඩ් අඩු වැඩි කරගන්න. ඒ වගේම මෙහෙම දිග ඇදලා ඔයගලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් කන්න තියෙන ගානට ඔළුවේ සෙට් කරගන්න. ඒ වගේම ඉතින් ඔයගලන්ට මේ ජැක් එක තමයි තියෙන්නේ 3mm ජැක් එක. මේක ඇත්තටම මයික් එක සහ ස්පීකර් එක දෙකම එකට තියෙන්නේ. ෆෝන්ස් වල එන ජැක් එක තමයි තියෙන්නේ. ඉතින් ඔයගලන්ට වෙනම තියෙන එකක් නම් වෙනම ජැක් එකක් ඔයගලන්ට වෙනම මිලදීගෙන මේකට ගහලා යූස් කරන්න වෙනවා. ඉතින් දැන් ඔයගලන්ට පේන මයික් එක ඉතාමත්ම කෙටි මයික් එකක් තියෙන, හැබැයි හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. ඉතා ලාභදායී හෙඩ්සෙට් එකක් කියන්න පුළුවන්. අඩු මිලට ගන්න පුළුවන් හොඳ හෙඩ්සෙට් එකක් තමයි මේ A4 Tech එකේ ලබා දීලා තියෙන ස්ටීරියෝ හෙඩ්සෙට් එක. ඉතින් මේකේ ಗುಣදොස් අපි පසුවට බලමු. ඉතින් මේක පාවිච්චි කරා මේක ගොඩක් හොඳයි. ඉතින් එක ප්‍රශ්නයකට තියෙන්නේ මේ අපේ රට රස්නේ රටක් හින්දා කන් දෙකට දාඩිය දානවා ටික වෙලා මේක දාන් ඉද්දි ඒ ප්‍රශ්නේ තියෙනවා. තව එක ප්‍රශ්නයක් හැටියට මේකේ ඇඩ්ජස්ට්මන්ට් එක හරියට කරත් කනට ටික පොඩි තද ගතියක් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්න දෙක අරුණාම ඊළඟට එන ප්‍රශ්න අපි ඉදිරියේදී බලමු. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක ගැන මොනවද කියන්නේ? ඕගොල්ලන්ගේ අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එක ඕගොල්ලොත් එක්ක අපි එක්ක ආවෙන්න. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.